ආයුබෝවන්, අපි මැක්මි ඔටෝ පානදුර බ්‍රාන්ච් එකෙන් අපි අද ඔයගොල්ලන්ට මේ පෙන්නන්නේ ෆිට් ෂටල් එකක් ෆුල් බොඩි පේන්ට් එකක් කරලා තියෙන එකක් අපි පෙන්නන්නේ. මේක අපි දවස් 5කින් වගේ තමයි මේක පේන්ට් කරේ. මේකේ ග්ලාස් එකත් ගලවලා තියෙන පොඩි කොරෝෂන් රිපෙයාර් එකක් තිබ්බ හින්දා ඒකත් අපි දැන් හදලා පේන්ට් කරලා තියෙන්නේ. මේක හෙට දවසේ කස්ටමර්ට අපිට බාර දෙන්න ඕන. මේකේ දොර කටවලුත් ඔක්කොම පේන්ට් කරලා තියෙන්නේ. මේ ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඔක්කොම කවර් කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ටත් මේ වගේ වාහනයක් තියෙනවා නම් අපිට ගෙනලා දෙන්න. මේක අපි පානදුර බ්‍රාන්ච් එකෙන් තමයි අපි කරේ. අපි ඉන්ෂුරන්ස් ක්ලේම්ස් මැකැනිකල් ඒවත් අපි කරනවා. අපි ගාවට ගෙනලා බාර දෙන්න ඔයගොල්ලන්ටත් මේ වගේ වාහන තියෙනවා නම් අපි ලස්සනට වගකීමක් ඇතිව කරලා දෙන්න.